මේ බයික් එක සොයා අපි එකද? ඔව්. එහෙනම් ඒකේ සර් ලයිටුත් එහෙනම් හදාගන්න මේ කොහොම ලයිට් නෑ සිග්නල් ලයිට් කෙරලා තියෙන්නේ. මං වීඩියෝ දානවා කෙලින්ම FB ඈ. මගේ වීල් එකේ බ්‍රේක් ලයිට් පත්තු වෙන්නේ නැත්තම් එහෙම පදින්න බෑ නං. සර්ලට පදින්නත් බෑ මේ කැඩිච්ච ලයිට් මේ ලයිට් හදාගෙන නෑ. බ්‍රේක් එපා කොහොමද? ඔය බ්‍රේක් එපා. පත්තු වෙන එක නෙමෙයි මේ ලයිට් කැඩිලා නේ මේ ඔහොම පදින්න බෑ නේ. ආ ඔය පත් වෙනවද? ඔය කැඩිච්ච ලයිට් පදින්න බෑ කාටවත්. ඔය නීතියක් කොන පොදු වෙන්න ඕන. පත් වෙනවා. පත් වෙනවද? කැඩිච්ච ලයිට් පදින්න බෑ කාටවත්. ඔය නීතියක් කොන පොදු වෙන්න ඕන. සිග්නල් ලයිට් මම කියන්නේ මේ. සිග්නල් ලයිට් ඕක මේක පත් වෙනවා. ඔව් කො දැන් දාන්න බලන්න. නෑ දාන්නකො සර් දාන්නකො ලයිට් සිග්නල්. පත් වෙනවනේ. මේ පැත්ත. මේ පැත්ත මේක කැඩිලා හින්දා. ආ ඒ දැන් මයෙත් ඔය කේස් එක තමයි තියෙන්නේ. ඔයාගේ දෙකම බ්‍රේක් නෑනේ මල්ලි. ඒක සර් නීතිය නම් නීතිය. මං කෙලින්ම මේ පොලිස්පතිට යවන්න වීඩියෝ එක. නීතිය ඔක්කොටම පොදු වෙන්න ඕනේ. මට පදින්න බෑ නම් කාටවත් පදින්න බෑ ලංකා. මමත් පුරවැසියෙක් ලංකාවේ. මමත් යුනිෆෝම් එකක් අඳින්නේ. මේක පත් වෙනවා මල්ලි ඔය දාන්න දාන්න. එහෙම ලියන්න බෑ සර්ලාට මේ ඒක දාලා ගියා නේද? මගේ වීල් එකේ ලයිට් පත්තු වෙන්නේ නැහැ කියලා නෑ සර්ලාගේ බයික් හදාගන්න ඉස්සෙල්ලා. මං පොලිස්පතිට කෙලින්ම යන්නේ හරිද? ඔයාගේ බ්‍රේක් ලයිට් එකනේ මං බැලුවේ මල්ලි. බ්‍රේක් ලයිට් මට පදින්න බෑ නෑ සර් සර්ලාටත් පදින්න බෑ මේ ලයිට් කැඩිච්ච බයික් වල. ආ FB එකේ බලන්නකෝ අද..